pernah berdiri demobian saudara saudarian yang kami dalam dalian sebut nama yang asalnya. Sesiapa yang ada satu dewasa ada dah pasal usul nama apa itu yang dah hampir. Dan satu tu juga macam ni, ekapat tadi duka tiangnya. Maka dari itu dan taksanya diunua, bidya we diunua, samaaja pariwaratanya, api sejodohna kemetiuna, akametiuna, itu nanti api jiwita headegai nanti. Dan api janda, budak, bivaya patuhnya, yola, lame, hampe nengne kota, ini kalian scan kerja bawaanu, kollete kelantik. Maka itu sekolah dah. Irbas se sisa tiga bahagian yang aku tera demokrasi orang ini kan panti ikhwan. Samaan ni pelu usah sekolah bahagian tema. Maka itu semua guru tiga main ikhwan. Niti ni, dokter matik, engineer matik ikhwan. Tapi ekamaya perbincangan tiada. E demokrasi, ekin adukan sihir dahar kita lagi ni ada. Tamang ke darwa guna gar tu, bina gar tu, borang sih kuar patkaran mana kita kita lagi ni ada. Maka dah yaitu kan, taksiannya diunuat teka, apa jiwu tu orang tahu kan? Dan daru nala bilik, kira daru nala tu samaja, daru nala mana? Jangan kita turut katanya sindu ada ala jangan kita apa samaja, paripurnanya lah. Then, lama ini tak buluang, meka kaga tu bagai putus teh mana? Lama ini tak buluang tanggara YouTube beriyan mana? Antar jalan itu. Pemisalah, orang antarjalan pariharan yang kerana mana ada kini kan, budak dengan opio tamat dah. Tanah dengan opio antarjalan yang mana password dia kat sini kita internet ni. Jadi sa, main mata-mata, taksiannya diunu apa samaj ini, honda dewal bagi mana, narat dewal, eh saman orang mah ho ikat ikat pergi, apa samaj ini pura petir lagi hilang dia. Jadi sa, abis iswa sekarang mana? Pauli kali parlimen itu ada rencana kenapa langkawi lama percara beri istri dusun beri minimum beri elsa marunya jantan yang game nona kira mama iswah sekarang dia tamai perutan jenah budgal itu tawa perutan jenah gahatan yang kerana ajar naya kira anit teka tamai em marun jantan yang game lah kenal lah mek kerana puluan na लोग यहाँ इतना टाल लग मैं घर लग दिए हैं तेरे साथ मांगी था अपने एक नए वाले निश्चित हुआ अभी समाज गुनाहगारों का विनयगारों का समाज एक बार बंद कराने में बैठी है उन्हें आपके होंदा उदाहरण में तीनों कोलोन ना भी तो कोलोन ना भी ना मन क्या तो वेला किए में कोलोन ना भी ना मन क्या तो वेला किए में अपने गुनाहगारों का विनयगारों का दल परंपरा बीच में इधर प्रस्ताव तीनों जगह बना मत कुल राष्ट्रीय एक पत्ते गिले करने बढ़ाने मैं पत्ते गुरु का तथा मैंने परिसर व्यक्ति है अनेक पत्ते गुरु और नेति पांच उपाय नेति पांच व्यक्ति हैं तब पत्ते की पैबाव या कर्षा हमें वही बातों ने अपने में पारवार्टी करती हैं मैंने मेन सा वटा प्रकारवाद सिस्टम में का एक समाज निर्माण ये मिलने तरक राज्य नियोजित है नहीं किया था मेरे विषयन नॉनी है भाई ये विषय तो पामनी ये देवाल में लिए समाज में ना स्वयं है पाम है जवाब पारण है ना ये वाला है जवाब पारण है ना अलविदा सुनते करा मैं आये पारण है ना ब्लॉक पे ना एक देव में आधा नॉन है क्या करने नमक अभी अध्यापन या दाम अध्यापन जीव अनेक साल हमारे मामा भाषण ऐड पढ़ाते पलात सभा मंत्री वाले के बंधुना में मामा पहले में योज मगे मंत्री योजना में नहीं लगे ना हमें किरीटा उदेट अपने नाकाते लगे में इतने जीवन फोटा के हटा हम गया केली में योजना विद्युत बत्रा किरीटा उदेट नमे वासर दाखवा शिशिशा वंटे दाम पास लगती अपने अनिवार्य कर अगर लगवा बॉयवेडी करने अन्य पामे लोगों आरा उड़ा कहती हुई कि मामा की हुआ
පොඩ්ඩක් අල්දාගත්තා. ලබන සතියේ මම බලාපොරොත්තු වෙනවා ත්‍රිනිකායික මානන්ද ස්වාමීන් වහන්සේලාට අනෙකුත් ආගමික නායකයන්ටත් මේක පිළිගන්වලා මේක රටේ මාතෘකාවක් බවට පත් කරලා පාර්ලිමේන්තුවේ මාතෘකාවක් බවට පත් කරලා මම විශ්වාස කරනවා ඔබට විරුද්ධව කතා කරන්න කට්ටිය බය වෙයි කියලා. මොකද ප්‍රසිද්ධිය කතා කරන්න බය වෙයි. ඒ නිසා මේක මේ මොකක් හරි රාමුවකට ගෙනල්ලා මේ අවුරුද්ද දරනවා එන අවුරුද්ද හරි මේක නීතියක් පරිදීතියක් හරි බවට පත් කරගෙන මෙතනට ගිහින් ඕනේ කියලා මම විශ්වාස කරනවා. ඒ නිසා මම මේක වඩා කතා කරන්න යන්නේ නැහැ. නමුත් අපේ කන්දරියාවේ නායක හමුදුරෝ මේ උන්වහන්සේ යෝජනා කිහිපයක් ඉදිරිපත් කළා. මම මේ පිළිබඳව පොඩ්ඩක් දැනුවත් කරන්න ඕනේ. දැන් විශේෂයෙන්ම අපි නාගරික සංවර්ධන සැලසුමක් කොරන්නාවට හදලා තියෙන්නේ. දැනට දැන් පෞති දවසල මම අනුරපී දර්ශන යාපාරම් තුමා වේ කරන් ඇවිල්ලා මාණික මුල්ල කිත්තම්පල ඔක්කොරම එකන් ගිහිල්ලා පෙන්නවා මේ ගම් වතුර රහි වතුර බ්ලොක් වෙලා තියෙන විදිය සහ ඒකට අවශ්‍ය වැඩ පිළිවෙල. ඒක අනුව දැන් මුදල් අමාත්‍යාංශයේ මිලියන 150ක් මේ අලමාර්ග සුද්ධ පවිත්‍ර කරන්න අර ඔබ වහන්සේ සඳහන් කරපු අනවසර ඉදිකිරීම තමයි පෙන්නවා. මිලියන 150ක් දැන් අනුමත වෙලා තියෙනවා. දැන් ඒකට අවශ්‍ය වැඩසටහන අපදාන ගමනා කරන අමාත්‍යාංශයේ සකස් කරගෙන යනවා. දැන් ආර්ථික සංවර්ධන අමාත්‍යාංශයෙන් අගමැතිතුමාගෙන් මම ඉල්ලීමක් කරලා තියෙනවා විශාල මුදල් ප්‍රමාණයක් අතුරු පාරවල් හදන දැනට අපි 26ක් හදාගෙන යනවා. දැන් අගමැතිතුමා මේ මුදල් මට ලබා දෙනවා කිව්වා. ඒ ලබා දුන්නාම අපි හදන හැම අතුරු පාරකම අඩු ගානේ සපත්තු ගානක් කර දීලා තමයි පාර හදන්නේ. මොකද නැත්තම් මේ පාර හැදුවට වැඩක් නැහැ. වතුර වලින් යට වුණොත් ආයෙ මාස 6ක් අවුරුද්දක් යනකොට කැඩෙනවා. ඒ අවසාන වශයෙන් ඔබ වහන්සේ කරපු ඊළඟ ඉල්ලීම ගොතුතුරු මහාවිද්‍යාලය සම්බන්ධව. දැන් දැඩි වෙහෙසක් තියලා ගොතුතුරු මහාවිද්‍යාලයටත් නෑ ඕල්කට් විද්‍යාලයටත් සිද්ධාර්ථ විද්‍යාලයටත් තමයි පළවෙනි වසර නැවත ආරම්භ කෙරෙව්වා. දැන් අධ්‍යාපන ඇමතුමාගේ ළඟම පාසල මධ්‍යම පාසල කියන සංකල්පයක් ඇවිල්ලා තියෙනවා. දැන් බිලියන 90ක් අධ්‍යාපනයට වැඩි කරපු එකකින් වැඩි කොටසක් මේකට යනවා. ඒ අනුව ලංකාවෙන් පාසල් 352ක් තෝරගෙන ඒ හැම පාසලකටම භෞතික පහසුකම් සහ ගුරුවරු විද්‍යාගාර තාක්ෂණාගාර ක්‍රීඩාගාර පහසුකම් දීලා ඒ පාසල ජනප්‍රිය පාසලක මට්ටමට ගුණාත්මක ප්‍රතිඵල ලබා ගැනීම දියුණු කරන රණසකහනක් ආරම්භ කරලා තියෙනවා. ඒ අනුව කොළොන්නාවේ පාසල් දෙකක් අපි මම නම් කරලා ඒක දැන් තෝරගෙන තියෙනවා. ගොතුතු මහාවිද්‍යාලයත් සේනවත්ත සිද්ධාර්ථ මහාවිද්‍යාලයත් ඒකට තෝරගෙන තියෙනවා. ඒ අනුව මේ පාසලට ලක්ෂ 2500ක් විතර ලැබෙන નિયમિતයි. ඒ අනුව ලබන අවුරුද්දේ ඉඳලා අපි බලාපොරොත්තු වෙනවා එකේ පන්තිය ඉඳලා 13 පන්තිය වෙනකන් සිංහල මාධ්‍යෙනුත් ඉංග්‍රීසි මාධ්‍යෙනුත් පමණක් නෙමෙයි ඕනෑම විෂය මාලාවක් හදාරන්න පුළුවන්, ඕනෑම ක්‍රීඩාවක් ක්‍රීඩා කරන්න පුළුවන් දිනුතම පාසලක් බවට පත් කරන්න. මොකද මගේ අදහසක් තියෙනවා දැන් ගිය සතිය වෙනකොට ගුරුවරු බස්නායක පළාත් සභාව අත්නොමතික ලෙස දැන් අපිට ගුරුවරු 67 දෙනෙක් හිගයක් තියෙනවා. එතකොට අලුතෙන් බදවා ගැනීම කරා මේක දෙනවා කියලා තිබ්බා. දැන් ඒ ටික දෙනවා කියලා තියෙද්දි තව 11 දෙනෙක්ව කොළොන්නාවේ මාර්ගකට මාරු කරලා මාර්ගකෙන් 14 දෙනෙක් එන්න හිටියා. ඒ අය මාරු වීම අවලංගු කරගෙන දැන් මේ සම්බන්ධව මම පළාත් අධ්‍යාපන ඇමතුමාට පළාත් අධ්‍යාපන අධ්‍යක්ෂට කතා කරාම මේ මිනිස්සු අසරණයි. ඉන් එහාට ගිය හස්තයක් මේක නවත්තලා තියෙනවා. ඒ නිසා දැන් මම අධිකර ජනාධිපතිතුමාට හේට ලියුමක් කියවනවා. බදාදා වෙනකොට මේ මාර්ගයෙන් පිට කරේ නැත්නම් අපි බදාදා පළාත් අධ්‍යාපන අමාත්‍යාංශ ඉස්සරහා විශාල උද්ඝෝෂණයක් කරලා අපට ලැබෙන්න ඕන කොළොන්නාවට ලැබෙන්න ඕන දේවල් ටික ලබා ගන්න අපි කටයුතු කරන. මොකද හේතුව මට කියන්න ඕන උනේ අපි නිර්මාණය කළ යුතුයි කොළොන්නාව ඉපදිලා කොළොන්නාව ජීවත් වෙන හැම දරුවෙකුටම එක එක කෙනාගේ පස්සෙන් ගිහිල්ලා එක එක ඉස්කෝල පස්සෙන් ගිහිල්ලා අනාගත වෙනුගියක් නැතුව හොඳ ඉඩ පහසුකම් සහිතව විෂයමාලාවන් වගේම විෂයපාලන ක්‍රියාකාරකම් හදාරන්න පුළුවන් පාසල් කොළොන්නාවේ නිර්මාණය කරොත් අපට කොළොන්නාවම කණි කියපු අපවිත්‍ර වෙලා තියෙන කැත වෙලා තියෙන නම හදන්න දීර්ඝකාලීන අවශ්‍ය වෙන්නේ අධ්‍යාපනයේ දහම් අධ්‍යාපනයේ පමණයි. ඒ නිසා ඔබ වහන්සේගේ ඒ යෝජනා ටික
අපි ඊටම අගය කරනවා ඒ යෝජනා සියල්ල හැකියාවෙන් සහ උපරිම ආයුරින් ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙනවා ඔබ සියලු දෙනාට බොහොම ස්තුතියි